ඔයාලා දැනන් හිටියද ඔයාලා කැමතිම රාමෙන් එකක් සිලෙක්ට් කරගෙන ඒක ඒ වෙලෙම හදාගෙන කන්න පුළුවන් තැනක් ලංකාවේ තියෙනවා කියලා? මේ ළමයි 7 එක. 7-Eleven නෙමෙයි 7 එක. මෙයාලගේ ලොකු රාමෙන් කලෙක්ෂන් එකක් තියෙනවා. ස්පයිසි වගේම ස්පයිසි කන්න කැමති නැති අයට චීසි ෆ්ලේවර්ස්, ඒ වගේම අයිස් ක්‍රීම්, ඒ වගේම ස්නැක් මේ හැමදේම මෙයාලා ගාව තියෙනවා. ඒ වගේම ගයිස් අපිට මෙතනදිම රාමෙන් එක කන්න පුළුවන්. එතකොට අපිට ඒක ඇඩ් කරගන්න පුළුවන් දේවල් තමයි මෙතන දාලා තියෙන්නේ. එතකොට චීස්, එග්, සොසේජස්, ඩම්ප්ලින් ඒ වගේ දේවල් ඇඩ් කරගෙන අපිට මේක තවත් රස කරගන්න පුළුවන්. ඉතින් මේ එයාලා අපිට හදලා දෙන ප්‍රොසෙස් එක තමයි මම මෙතෙන් චුට්ටක් දාලා තියෙන්නේ. ඒ වගේම අනිත් විශේෂ දේ තමයි මේක පැය 24ම ඕපන්. ඉතින් ඔයාලට ඕන වෙලාවක ගිහිල්ලා මෙතනින් රාමෙන් හදාගෙන කන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත රාමෙන් දෙක. ඉතින් මං ගත්ත එකක් ස්පයිසි එකක් අනිත් එක පොඩ්ඩක් චීසි ෆ්ලේවර් එකක්. මට චොප්ස්ටික් නම් එච්චර හුරු නෑ. අනිත් එක තමයි මං ඩම්ප්ලින් එකුයි එග් එකුයි චීස් එකුයි මගේ රාමෙන් දෙකට ඇඩ් කරගත්තා. ඉතින් ගයිස් මේක ඇත්තටම මාරම රහයි, මං ආසයි මේ දෙකටම. ඒ වගේම මේ ඩම්ප්ලින් එකත් මාරම රහයි, මං ඩම්ප්ලින් එකට තමයි වැඩියෙන්ම ආස. ඒ වගේම මං අයිස් මයිලෝ ගත්තා. ඒවා නම් එච්චර වර්ත් නැහැ කියලා මං හිතනවා. ඒ වගේම පොඩ්ඩක් සීනිත් වැඩි. ඉතින් ගයිස් ඔයාලත් මෙතනට ගිහින් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ආයෙ වීඩියෝ එකකින් හම්බ වෙනකම් බයි..